අද අපි කතා කරමු මයික්‍රෝ නීඩ්ලිං කියන්නේ මොකක්ද කියලා. මයික්‍රෝ නීඩ්ලිං කියලා කියන්නේ සමේ කොලජන් ප්‍රොඩක්ෂන් එක උත්තේජනය කිරීම මගින් ස්කින් රීජෙනරේෂන් එක සක්‍රිය කරන ප්‍රතිකාරයක්. මෙම ප්‍රතිකාරය විශේෂයෙන්ම acne scars, enlarged pores, fine lines, wrinkles, dull skin වගේම සමේ ඕවරෝල් ක්වොලිටි එක සහ බ්‍රයිට්නස් එක වැඩි කිරීමට උපකාරී වෙනවා. නමුත් මයික්‍රෝ නීඩ්ලිං සෑම කෙනෙකුටම සුදුසු නොවෙන්න පුළුවන්. ඔයාට ඇක්ටිව් ඇක්නි, ස්කින් ඉන්ෆෙක්ෂන්ස්, ඕපන් වුන්ඩ් වගේ තත්ත්වයන් තියෙනවා නම් මේ අවස්ථාවේදී මයික්‍රෝ නීඩ්ලිං කිරීමෙන් වැළකී සිටින එක තමයි හොඳ. ඒ වගේම දියවැඩියාව පාලනයකින් තොර වීම, සෙන්සිටිව් ස්කින් ඇති පුද්ගලයන්ටත් මයික්‍රෝ නීඩ්ලිං සුදුසු නොවෙන්න පුළුවන්. ඒ නිසා මයික්‍රෝ නීඩ්ලිං කිරීමේදී ස්කින් කන්ඩිෂන් එක ඉවැලුවේට් කරලා ප්‍රොපර් ටෙක්නික් භාවිතා කිරීම මගින් සේෆ් වගේම ඉෆෙක්ටිව් ට්‍රීට්මන්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඔයාට ඇක්නි ස්කා, පෝස්, ස්කින් ටෙක්ස්චර් එක සම්බන්ධයෙන් ගැටලු තියෙනවා නම් ඔයාගේ සමට ගැලපෙන පර්සනලයිස්ඩ් ට්‍රීට්මන්ට් ප්ලෑන් එකක් ලබා ගැනීම වැදගත්. ඔයාටත් හෙල්දි, ස්මූත්, ක්ලියර් ස්කින් එකක් ලබා ගන්න අවශ්‍ය නම් ලුමිනා එරා ඇස්තටික් අපට කතා කරන්න.